2026 A level මාස පහෙන් සම්පූර්ණයෙන්ම ආවරණය කරන සුවිශේෂී පාඨමාලාව. එන්න අපිත් එක්ක. විශේෂයෙන්ම මෙවර 2025 O level විභාගයට සහභාගී වූ සිසුන් සඳහා මේ අවුරුද්දෙම A level කරන්න A to Z දැනුම සමග අවුරුදු 10ක ප්‍රශ්න පත්‍ර, ඉලක්ක ප්‍රශ්න පත්‍ර සමග 100ක් සාර්ථකව A level කරන්න. කැම්පස් යන්න. එන්න. ඔබ කැමති නම් ලෙජන්ඩ් කෙනෙක් වෙන්න. මේ අවුරුද්දේ O level කරලා මේ අවුරුද්දේ මේ ලෙවල් කරලා කැම්පස් යන්න. එන්න අපේ ප්‍රෝග්‍රෑම් එකට. අපේ ඇකඩමි එක කහතුඩුවේ හයිවේ එක්සිට් එකේ ඉඳන් මීටර 500ක් වගේ දුරකින් තමයි තියෙන්නේ. ඉතින් අපේ ප්‍රෝග්‍රෑම් එක ගැන කිව්වොත් මේක තියෙන්නේ කහතුඩුවේ වෑතර මහා විද්‍යාලයට යාබදව. අපි සැලසුම් කරලා තියෙනවා මාර්තු 3 වෙනිදා සිට පාඨමාලාව ආරම්භ කරන්න. ඒ වගේම අපේ පාඨමාලාව ක්‍රම තුනක් යටතේ පැවැත්වෙනවා. එකක් සම්පූර්ණ ඇකොමඩේෂන් සහිතව නේවාසික පාඨමාලාවක් විදියට. දෙවන ක්‍රමය ෆිසිකල්, උදේ ඇවිත් හවස යන්න. උදේ 7 සිට හවස 7 වෙනකන් සිට තියෙන පාඨමාලාවක් විදියට ආසන්න සිසුන් සඳහා, ඒ වගේම ශ්‍රී ලංකාවේම සිසුන් සඳහා ඔන්ලයින් පාඨමාලාවක් විදියට පවත්වන්න කටයුතු සූදානම් කරලා තියෙනවා. ඒ විතරක් නෙවෙයි, ඔෆ්ලයින් වෙබ්සයිට් එක හරහාත් ඔබට ඕනෑම වෙලාවක ස්ටඩි කරලා කරන්න පුළුවන් වෙන්නත් අපි විශේෂ වැඩසටහනක් හදලා තියෙනවා. ඒතර මේ මොන ක්‍රමයෙන් හරි ඔබට පුළුවන් මේ අවුරුද්දේ ඕ ලෙවල් කරන ඔබට මේ අවුරුද්දේ මේ ලෙවල් කරලා කැම්පස් යන්න. එතනට අපි ඔබ මොන විෂය ධාරාවෙන් ඉගෙන ගත්තත් අපි එතනට ඔබව මෙහෙවනවා. ඉතින් අපේ වැඩසටහන් තියෙන්නේ මෙන්න මේ විදියට. උදේ 7 ඉඳන් හවස 7 වෙනකන් ඒ වගේම විශේෂයෙන්ම නේවාසික පාඨමාලා සඳහා 8 සිට 11 දක්වා පාඩම් කරන ප්‍රෝග්‍රෑම් එකක් වෙනම යනවා. ඒ වගේම උදේ පාන්දර 5 ඉඳන් 7 වෙනකනුත් early morning revision program එකක්, ඒ වගේම පාඩම් කරන්න ස්ටඩි කරන ස්පෙෂල් ප්‍රෝග්‍රෑම් එකක් අපි ක්‍රියාත්මක කරනවා. ටීචින් ප්ලෑන් එක තියෙන්නේ 7 to 7, උදේ 7 ඉඳන් 9 වෙනකන් ෆස්ට් ලෙසන් එක එක සබ්ජෙක්ට් එකක, 9 ඉඳන් 10 වෙනකන් ටී ටයිම් එකයි ඩිස්කෂන් එකකුයි යනවා. 10 ඉඳන් 12 වෙනකන් සෙකන්ඩ් සබ්ජෙක්ට් එකේ ලෙසන් එක, 12 ඉඳන් 2 වෙනකන් ඩිස්කෂන් එකක් සහ ලන්ච් බ්‍රේක් එක, 2 ඉඳන් 4 වෙනකන් තුන්වෙනි සබ්ජෙක්ට් එකේ ලෙසන් එක, 4 ඉඳන් 5 වෙනකන් ටී බ්‍රේක් එකක් සහ ඩිස්කෂන් එක, 5 ඉඳන් 7 වෙනකන් ඒ දවසේ කරපු දේවල් පිළිබඳව ඔබේ පර්ෆෝමන්ස් බලන ටෙස්ට් එකක්, ඒක ගැන රිවිව් කරන වැඩසටහනක් යනවා. ඔන්න ඕක තමයි අපේ දවසේ ප්‍රෝග්‍රෑම් එක වෙන්නේ. සඳුදා සිට සිකුරාදා දක්වා මේ ක්‍රමයට තමයි වැඩසටහන ක්‍රියාත්මක වෙන්නේ. සෙනසුරාදා ස්පෙෂල් ඩේට් එකක්. එදාට අපි කරන්නේ විශේෂයෙන්ම රිවිෂන් එකක් සහ වීක්ලි ටෙස්ට් එකක්. 7 ඉඳන් 8 වෙනකන් වීක්ලි රිවිෂන් එකක් ෆස්ට් සබ්ජෙක්ට් එකේ, 8 ඉඳන් 9 වෙනකන් ටී ටයිම් එකයි ඩිස්කෂන් එකයි, 9 ඉඳන් 10 වෙනකන් වීක්ලි රිවිෂන් එක සෙකන්ඩ් සබ්ජෙක්ට් එකේ, 10 ඉඳන් 11 වෙනකන් තර්ඩ් සබ්ජෙක්ට් එකේ වීක්ලි රිවිෂන් එක, 11 ඉඳන් 1 වෙනකන් ස්කිල් ටෙස්ට් එවැලුවේෂන් එක පටන් ගන්නවා ෆස්ට් සබ්ජෙක්ට් එකේ. ඊළඟට 1 ඉඳන් 2 වෙනකන් ලන්ච් බ්‍රේක් එක, 2 ඉඳන් 4 වෙනකන් ස්කිල් ටෙස්ට් එවැලුවේෂන් එක පටන් ගන්නවා දෙවෙනි සබ්ජෙක්ට් එකේ, 4 ඉඳන් 5 වෙනකන් ටී බ්‍රේක් එක, 5 ඉඳන් 7 වෙනකන් එවැලුවේෂන් එක පටන් ගන්නවා තුන්වෙනි සබ්ජෙක්ට් එකේ. ඔන්න ඔය විදිහට තමයි සෙනසුරාදා වැඩසටහන යන්නේ. ඉරිදා නිවාඩු, ඒ වගේම හැම මාසෙකම අන්තිම දවස් තුන නිවාඩු ලැබෙනවා ඔබට. ඔය විදිහට අපි මේ මාස පහම ක්‍රියාත්මක කරලා ඔබට ඉතා ඉහළම ප්‍රතිඵලයක් ලබා දෙන්න කටයුතු කරනවා. ඒ සඳහා අපිට ඉතාම පළපුරුදු සබ්ජෙක්ට් එක ගැන හොඳ දැනුමක් තියෙන ඔබව. ඉහළ ප්‍රතිඵලයකට මෙහෙවිය හැකි ගුරු මණ්ඩලයක් ඉන්නවා. එතන ටීචින් ප්ලෑන් එක සරලව කිව්වොත් Monday to Friday normal working process එක, Saturday revision and evaluation, Sunday holiday, every month last 3 days holiday. මොකද හැම මාසෙකම අපි අවසානයේ monthly exam එක තියෙනවා. ඒකෙන් පස්සේ දවස් 3ක නිවාඩුවක් දෙනවා. එතකොට අපි ඇකොමඩේෂන් සහිතව කරන පාඨමාලාව, ඒ කියන්නේ නේවාසික සඳහා ගන්නේ 50 දෙනෙක් පමණයි. අපි ඒකට වෙනම ගර්ල්ස්ලා බොයිස්ලා ගේ වැඩ කටයුතු අධීක්ෂණය කරන්න සහ ආරක්ෂාව සඳහා ටීචර්ස්ලා 3 දෙනා බැගින් තියලා තියෙනවා. ඒ වගේම සෙපරේට් ඇකොමඩේෂන් තියෙන්නේ ගර්ල්ස්ලාට සහ බොයිස්ලාට. ඒ වගේම 7 ඉඳන් 7 වෙනකන් නෝමල් ස්ටඩි ප්‍රෝග්‍රෑම් එක ක්‍රියාත්මක වෙනවා. ඔන්ලයින් ප්‍රෝග්‍රෑම් එකයි ෆිසිකල් ප්‍රෝග්‍රෑම් එකයි නේවාසික පාඨමාලා ඔක්කොම ටික ස්ටඩි ප්‍රෝග්‍රෑම් එකක් විදිහට ගත්තොත් එකට යන්නේ. ඉවැලුවේෂන් ඔක්කොම ඔන්ලයින් සිස්ටම් එකෙන්ම කරන්න පුළුවන් ගෙදර ඉඳන් හැමෝටම. ඒ වගේම අපේ වෙබ්සයිට් එක හරහා ඔබේ ප්‍රගතිය සියලුම විභාගවල ලකුණු ඒ හැම එකම ඉතාම හොඳින් බලා ගන්න පුළුවන් හැකියාව තියෙනවා. අපේ විශේෂතාව තමයි අවුරුදු 30ක පළපුරුද්දෙන් තමයි අපි මේක කරන්නේ. 100ක් සිලබස් එක කවර් කරනවා. මුකුත්ම දන්නේ නැති කෙනෙක්ට 100ක්ම සිලබස් එක කවර් කරලා ඉහළම ප්‍රතිඵලයකට යන්න අපි උදව් කරනවා. මිනිමම් අවුරුදු 10ක පේපර්ස් කරනවා. ඒක 20ක් දක්වා යන්නත් පුළුවන් තියෙන කාලයත් එක්ක. ඒ වගේම ෆියුචර් පේපර්ස්, මොඩල් පේපර්ස් අපි 10ක් කරනවා. රිවිෂන් ප්‍රෝග්‍රෑම්ස් කරනවා. ඒ වගේම මැසිව් ස්ටඩි ප්‍රෝග්‍රෑම් අපේ තියෙනවා. අමතක වෙන්නේ නැතුව ඉගෙනගත්ත දේවල් දිගටම කන්ටිනියු කරන්න. ඒ වගේම අපි හැමතිස්සෙම ටාගට් එක ඇචීව් කරන මෙතඩ් එකකට යන්නේ law of attraction පාවිච්චි කරලා ලෝකයේ සාර්ථක පුද්ගලයා පාවිච්චි කරපු ක්‍රමවේදය භාවිතා කරලා. ඉතින් ෆී එක එන්නේ මෙහෙමයි. ඔන්ලයින් ෆී එක පළමු ශිෂ්‍යයන් 100 දෙනාට 5000ක් විතරයි. නෝමලි එක 10000ක් වෙනවා. ඒ වගේම ෆිසිකල් ඇඩ්මිෂන් එක පළවෙනි සිසුන් 100 දෙනාට 10000යි, නෝමලි එක 15000යි. රෙසිඩෙන්ෂල් ඇඩ්මිෂන් එක පළවෙනි සිසුන් 20 දෙනාට 15000යි. ඒක එතනින් පස්සේ 20000ක් වෙනවා. මන්ත්ලි ෆී එක ඔන්ලයින් ෆී එක 12900යි පළවෙනි සිසුන් 100ට ඉතින් පස්සේ 24900ක් වෙනවා. ෆිසිකල් without food and accommodation 29900යි පළවෙනි 100 දෙනාට. නමුත් foods without foods කිව්වට අපි ලන්ච් එකයි ටී දෙකයි ඒගොල්ලන්ටත් ලබා දෙනවා. නැත්තම් ඒක නෝමලි 34900යි. ඒ වගේම ෆිසිකල් ඒ කියන්නේ නේවාසික පාඨමාලාව ගත්තොත් රෙසිඩෙන්ෂල් කෝස් එකට 44900යි පළවෙනි සිසුන් 20ට පමණක්. එතනින් එහාට ඒක 54900යි සාමාන්‍ය මුදල. ඉතින් මේක අවුරුදු 30ක එක්ස්පීරියන්ස් එකක් තියෙන මං විසින් තමයි මෙහෙයවන්නේ. මම ශ්‍රීමාල් සොයිසා විශේෂයෙන්ම භෞතික විද්‍යාව සංයුක්ත ගණිතය මම අවුරුදු 30ක් තිස්සේ උගන්වනවා. විශාලම සිසුන් පිරිසකට සරසවි වරම් උදා කරලා දීලා තියෙනවා. ඉතින් අපි මේ ප්‍රෝග්‍රෑම් එක මේ වර හැම ක්ෂේත්‍රයටම හැම විෂය ධාරාවටම හරියන විදියට කරන්න තමයි ප්ලෑන් කරලා තියෙන්නේ. අපි කරන පළවෙනි වරට මේ හැම විෂය ධාරාවම එකතු කරලා මේ පාර කරන්නේ. ඉතින් 100% results guarantee කරලා තියෙනවා අපි මේ වෙනකන් විශේෂයෙන් මැත්ස් සයන්ස් වලදී. ඉතින් ඒක අපි කන්ටිනියු කරනවා අනිත් ඒවාටත්. ඉතින් ඔබට තොරතුරු දැනගන්න සම්බන්ධ වෙන්න පුළුවන් මේ නම්බර්ස් වලට. ඉතින් ජය වේවා. ඔබට පුළුවන් අපිත් එක්ක එකතු වෙලා මේ අවුරුද්දේ මේ ලෙවල් කරලා ලෙජන්ඩ් කෙනෙක් වෙන්න..